Good morning. අපි ඩෙලි ජෙෆ් රුක්මලේ. අපි බලමු අද අපේ ලන්ච් එකට තියෙන මොනවද කියලා. කීරි සම්බා රයිස් එක තියෙනවා, වයිට් රයිස් එක. මාළු ඇඹුල් තියල්ලයක් තියෙනවා. චිකන් කරි එක. බීට්රූට් තියෙනවා. පරප්පු කරි එක, මෑ කරල්, බටු මෝජුවක් තියෙනවා. අල කරි එකක් තියෙනවා. ඇඹරල්ල කරි එකක්. ඊට අමතරව මැල්ලුමක් තියෙනවා. අල තෙල් දාලා තියෙනවා. ඊට අමතරව කට්ලට් එකක් එනවා. බැදුව මිරිස් එනවා. පවඩමක් තියෙනවා. ඊට අමතරව අපේ අද සෙට් මෙනු තියෙනවා බාස්මති සම්බා. අපි ගාව යෙලෝ රයිස් එකක් තියෙනවා. Chicken, vegetable chopsy, hot butter mushroom. Lunch එක රෙඩි වෙලා තියෙන්නේ. පුළුවන් ඉක්මනට එන්න. ඇවිල්ලා හොඳට කන්න. Thank you very much.